සුබ දවසක් කියලා පිළිගන්නවා Unlimited Trade YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම. ඉතින් වෙනදා වගේම අදත් සුපිරි වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා ඔයාලත් එක්ක කතා කරන්න. මුලින්ම මතක් කරනවා ඔයාලා තවමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්තම් දැන්ම subscribe කරන්න. ඉතින් අද මං කතා කරන්නේ CDN airdrop එක ගැන. ඉතින් මම දැන් ඉන්නේ එයාලගේ Twitter page එකේ. එතකොට එයාලගේ පින් මැසේජ් එකක් දාලා තියෙනවා. සීල් ගිව් එකක් තියෙනවා ඩොලර් ලක්ෂ එක. එතකොට මෙයාලා මේකෙදි කරන්නේ ඩොලර් ලක්ෂ එක සීල් ටෝකන් බෙදාහරින එක. ඉතින් මේක ඕන කෙනෙක්ට පාටිසිපේට් කරන්න පුළුවන්. එතකොට මෙයාලා මේ මැසේජ් එක දාලා තියෙන අප්‍රේල් 7. එතකොට දැන් අද වෙද්දි අද ඇවිල්ලා නම එතකොට මේක ඇවිල්ලා දැන් දවස් දෙකක් වෙනවා. ඉතින් ඇත්තටම මේක හොඳ ගිව් එකක්. මේක මිස් කරගන්න එපා, අනිවාර්යයෙන්ම කරගන්න. එතකොට මෙයාලගේ මීඩියම් පෝස්ට් එකක් දාලා තියෙනවා. මේකෙදි මෙයාලගේ ඉවෙන්ට් එක ගැන සම්පූර්ණ විස්තරයක් කියලා තියෙනවා මෙතන. එතකොට මෙයාලා දෙන්නේ ඩොලර් ලක්ෂ එක ප්‍රයිස් පූල් එකක්. එතකොට මේක ඕනි කෙනෙක්ට පාටිසිපේට් කරන්න පුළුවන්. මෙයාලා මේක වීක් 4කට කරගෙන යනවා. එතකොට මෙතන මේ වීක් 4 ඔයාලට NFT 4ක් මින්ට් කරගන්න තියෙන්නේ. එතකොට මේකේ තියෙන විදිහට පළවෙනි වීක් එක, දෙවෙනි වීක් එක, තුන්වෙනි වීක් එක, හතරවෙනි වීක් එකේදී සීල් ෆයිනල් ෆේස් එක කියලා මෙයාලා NFT එක දාලා තියෙන්නේ. ඉතින් මේකත් එක්ක අපිට හිතන්න පුළුවන් මේක මාසයක් වගේ කාලෙකින් ඉවර වෙයි කියලා. එතකොට දැන් මේක පටන් ගත්තා විතරයි, මේක වැඩි කාලයක් ඇදෙන එකක් නෙවෙයි. ඒ හින්දා අනිවාර්යයෙන්ම මේක කරගන්න. එතකොට airdrop page එකට අපි ආවොත් ඔයාලට මේකේ ඉන්ටර්ෆේස් එක මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. ඔයාලා මුලින්ම මෙතන වොලට් එක කනෙක්ට් කරන්න, වොලට් එක කනෙක්ට් කරද්දි Sui wallet එක කනෙක්ට් කරන්න. හරි, මම දැන් මගේ වොලට් එක කනෙක්ට් කරා. එතකොට මම දැනට මේකේ ටාස්ක් කීපයක් කම්ප්ලීට් කරලා තියෙනවා. එතකොට මෙතනින් ටාස්ක් තියෙනවා, මෙතන ඔයාලගේ ප්‍රොෆයිල් එක තියෙනවා. ප්‍රොෆයිල් එකට ආවොත් ඔයාලට පුළුවන් මෙතන ඔයාලගේ XP ගාන බලා ගන්න වගේම ඔයාලා මෙතන ටාස්ක් කීයක් කම්ප්ලීට් කරලා තියෙනවද කියලා බලා ගන්න. ඒ වගේම මේ යට තියෙන ඔයාලගේ රෙෆරල් කෝඩ් එක, ඉතින් කැමති කෙනෙක්ට මේක රෙෆරල් කරන්නත් පුළුවන්. එතකොට ටාස්ක් වලට ආවොත් මෙතන සිම්පල් ටාස්ක් ටිකක් තියෙනවා ඔයාලට පේනවා ඇති. Twitter like retweet කරන්න, එතකොට Discord join වෙන්න, ඒ වගේ පොඩි පොඩි ටාස්ක් ටිකක් තියෙන්නේ. මම එකක් කරලා පෙන්නන්නම්. මෙන්න මේ වගේ පෝස්ට් එකට ඇවිල්ලා මේකට රීට්වීට් ලයික් එකක් දාන්න තියෙන, කැමති නම් කමෙන්ට් එකක් දාන්නත් පුළුවන්. ඉතින් ඒ ටික කම්ප්ලීට් කරලා ආපහු අපි සයිට් එකට ගියාම මෙතන ටාස්ක් කම්ප්ලීටඩ්, XP added to your account කියලා වැටෙනවා. ඒක ඕකේ කරපුවාම දැන් ඔයාලට පේනවා ඇති මෙතන ටාස්ක් එක කම්ප්ලීට් වෙලා තියෙනවා. එතකොට මේකේ ටාස්ක් ටික ඔන්න ඔය වගේ තමයි තියෙන්නේ. මේ ටික ටාස්ක් කම්ප්ලීට් කරලා XP collect කරගෙන මෙතන බැජ් එක ක්ලේම් කරගන්නයි ඔයාලට තියෙන්නේ. එතකොට මෙතන බැජ් එක ක්ලේම් කරගද්දි ඔයාලට Sui වලින් පුංචි ගාණක් වල වොලට් එකේ තියෙන්න ඕනේ. ඒක සාමාන්‍යයෙන් ඩොලර් සත පහත් සත දහයත් අතර ප්‍රමාණයක් සුයි වලින් මේ ක්ලේම් කරගන්න ඔයාලට යනවා. ඉතින් ඔයාලා වොලට් එකට සාමාන්‍ය ඩොලර් සත පනහක් වගේ දාලා තියාගන්න මේක වැඩ ටික කරන්න. එතකොට ඒ ටික විතරයි මේකේ දැනට කරන්න තියෙන්නේ. වෙන මුකුත් නෑ. එතකොට ආයෙත් මතක් කරොත් ඔයාලට මෙතනින් XP task complete කරලා මෙතන XP collect කරගෙන වීක්ලි ඔයාලට බැජ් එක ක්ලේම් කරගන්නයි තියෙන්නේ. එතකොට දැන් මේ පළවෙනි වීක් එක යන්නේ තාමත් ඔයාලට උපරිම චාන්ස් එක තියෙනවා මේ එයාඩ්‍රොප් එකට පාටිසිපේට් කරන්න. ඔයාලා ඔයාලගේ වොලට් එකට ඩොලර් සත පනහක වගේ සුයි ප්‍රමාණයක් දාගෙන මේක වැඩ ටික පටන් ගන්න. ඉතින් කවුරුත් මේක මිස් කරන්න එපා, අනිවාර්යයෙන්ම කරගන්න. මේක ගැන අලුත් අප්ඩේට් එකක් ආවොත් මං අනිවාර්යයෙන්ම ඔයාලට ෂෙයා කරන්න. දැනට කතා කරන්න තියෙන මෙන්න මේ ටික විතරයි. එහෙනම් ආයෙත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝටම සුබ දවසක්..